සුබ දවසක් සිර දෙනට ඔන්ලයින් අකඩමි චරිත යුතුබ් චැනලකට ඔගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔගොල්ලන්ට ඔන්ලයින් ට්‍රේඩින් සම්බන්ධ පාඩම් මාලාවේ ඒ පැත්තෙන් පාඩමක් අරන් ඉන්නේ. ඔන්ලයින් ට්‍රේඩින් සම්බන්ධයෙන් මම ඔගොල්ලන්ගේ කමෙන්ට් සහ ඔගොල්ලෝ කියන අහන ඒවා හැවුවා මට තේරෙන සමන ඔගොල්ලන්ට ට්‍රේඩින් වියව් චාර්ට් එක ගැන ලොකු දැනුමක් නැහැ. උඟ දෙනෙක් කොහොමද ඉන්ඩිකේට එකක් දාන්නේ, කොහොමද ලයින්යක් ඇඳගන්නේ, ඒව ගැන දැනුමක් පොඩ්ඩ දැනුම අඩුයි කියලා මට හිතුණා. ඒකින්ද මට හිතුණා ට්‍රේඩින් වියව් කියන චාර්ට් සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න. මොකද ට්‍රේඩර් කෙනෙක් වුණා මේ හැමදේම දැනගෙන ඉන්න ඕනේ අනිවාර්යෙන්. නිකන් අර ගැම්බ්ලින් වලට යනවට වඩා හැමදේම දැනගෙන ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙනවා නම් මේ සියලු දේ ගැන දැනුම තියෙන්න ඕනේ. අපිට මේ චාර්ට් එකෙන් ට්‍රේඩින් වියව් චාර්ට් එකෙන් අපිට මාකට් එක ටෙක්නිකල් ඇනලයිසිස් එක කරන්න තමයි උදව් වෙන. මෙච්චර කාලයක් අපි binary.com හරහා ට්‍රේඩින් වියව් චාර්ට් එකෙන් තමයි අපි සියලුම ස්ට්‍රැටජිස් කරේ. ඒකින්ද ඔගොලු දැනටමත් යම් ප්‍රමාණයක දැනුමක් ඇති ට්‍රේඩින් වියව් ගැන. තව ටිකක් දැනුම වර්ධනය කරගමු. දැනුම වර්ධනය කරගත්ත කියලා කිසිම ඔයාලට හොඳක් නිසා නරකක් වෙන්නේ නැහැ. ට්‍රේඩින් වියව් චාර්ට් එක සාමාන්‍යයෙන් අපි Google හරහා ගන්න පුළුවන්. ඔගොල්ලෝ දන්නවා දැන්ටවත් binary.com හරහා ගන්න පුළුවන්. ඒකේ වෙනසක් තියෙනවා. හැබැයි ඔගොල්ලෝ Google ගිහිල්ලා ට්‍රේඩින් වියව් එහෙම ගන්නව නම් මෙතන Google ඇවිල්ලා ට්‍රේඩින් වියව් කියලා ටයිප් කරගත්තම් tradingview.com කියන මෙහෙම මෙතනින් සයිට් එකට එන්න පුළුවන්. නැත්නම් මෙතන ඔගොල්ලෝ ට්‍රේඩින් වියව් කියලා සර්ච් කරාම මේ වගේ ලින්ක් එක එනවා. මෙතනින් ක්ලික් කරන්න පුළුවන්. මෙතනින් ක්ලික් කරාමත් ඒ page එක වෙන ට්‍රේඩින් වියව් කියලා එනවා අපිට. නැත්නම් ඔයගොල්ලන්ගේ broker හරහා අපි පාවිච්චි කරන broker හරහා binary.com හරහා එන්න පුළුවන් ට්‍රේඩින් වියව් එක. ඔයගොල්ලෝ දන්නවා දැන්ටමත් මෙච්චර කල් මගේ පාඩම් බැලුණා. ඔයගොල්ලෝ දන්නවා කොහොමද binary.com broker හරහා කොහොමද ට්‍රේඩින් වියව් chart එකට එන්නේ කියලා. මේකේ ඔයගොල්ලෝ ලින්ක් එක මෙතනින් ගන්න අමාරු වෙනවා. මම ඔයගොල්ලන්ගේ මගේ පහල description එකේ මම දාන්න ලින්ක් එක. ඒ ක්ලික් කරලා එන්න පුළුවන් ට්‍රේඩින් වියව් chart එකට. හැබැයි මේක වෙනසක් තියෙනවා. අපි මෙහෙම direct Google හරහා ට්‍රේඩින් view ගන්න එකයි අපේ broker හරහා ට්‍රේඩින් view ගන්න එකයි ඒක වෙනස තමයි. ට්‍රේඩින් view මෙහෙම අපි direct ගත්තම අපිට synthetic indices ඒ කියන්නේ volatility market වල chart එක පෙන්වන්නේ නැහැ. ඒ වුණාට අපි broker හරහා binary.com හරහා එනකොට ඔයගොල්ලෝ දන්නවා අපි chart එක අපිට synthetic indices වල volatility market වලත් chart එක පෙන්වනවා. හරි. මම මේක පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මගේ ලින්ක් එක. නැත්නම් අවශ්‍ය නම් ඔයගොල්ලෝ Google ඇවිල්ලා මෙහෙම ට්‍රේඩින් වියව් කියලා සර්ච් කරත්නම් ඩිරෙක්ට් සර්ච් කරගෙනත් එන්න පුළුවන්. මෙතන ඔයගොල්ලෝ ට්‍රේඩින් වියව් කියන එක සිලෙක්ට් කරන්න. එතකොට ඔයගොල්ලෝ ට්‍රේඩින් වියව් කියන වෙබ්සයිට් එකට එනවා. චාර්ට් එක බලන්න. මේකේ උඩින්ම ගත්තොත් මෙතන අපිට කරන්සි පෙයර් සර්ච් කරන්න පුළුවන්. මෙතන සයින් ඉන් වෙන්න පුළුවන්. මෙතන අපිට ෆ්‍රී account එකක් හදාගන්නව නම් පුළුවන්. චාර්ට් එක මෙතනින් බලන්න පුළුවන්. මෙතන ලොන්ච් චාර්ට් කරත් හරි. මෙතන පහලට එනකොට ඔයගලන්ට තියෙනවා සමනේ. දැන් අපි මේ චාර්ට් එක භාවිතා කරන්නේ සමනින් ලෝකේ ඇනලයිසිස් වර්ග දෙකක් තියෙනවා. එකක් ටෙක්නිකල් ඇනලයිසිස්, අනිත් එක ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස්. මම ඔයගලන්ට මේ දෙකම අනිවාර්යෙන් කියලා දෙනවා. අපි තාම යන්නේ ටෙක්නිකල් ඇනලයිසිස් වල. ටෙක්නිකල් ඇනලයිසිස් එකේ තාම මොන්ටිසෝරි අපි ඉන්නේ. ටෙක්නිකල් ඇනලයිසිස් වල ඇත්තම කියනවනම් තාම ඔයගලන්ට ඉස්සර තාම අපි සාමාන්‍යයෙන් සපෝට් ඇනලිස්ට් ඇඳගන්න නිකන් පොඩ්ඩක් ඇල්ලුවා විතරයි. තාම ඉගෙන ගත්තා විතරයි. ඒකෙත් තව සෑහෙන දේවල් කියලා දෙන්න තියෙනවා. ඉතින් මේ ටෙක්නිකල් ලෝකේ මේ ඔන්ලයින් ට්‍රේඩින් ගත්තම ඇනලයිස් කරන කට්ටිය වර්ග දෙකක් ඉන්නවා සාමාන්‍යයෙන්. කට්ටියක් ටෙක්නිකල් ඇනලයිසිස්ලා, අනිත් එක්කන අනිත් කට්ටිය ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස්ලා. සාමාන්‍යයෙන් අපි පාවිච්චි අපි අපි දැනගන්න ඕනේ මේ දෙකම. අපි අනිවාර්යෙන් දැනගන්න ඕනේ දෙකම වැදගත්. මේ දෙකම එකතු කරලා අපිට චාර්ට් එක අපිට ට්‍රේඩ් දාන්න පුළුවන් නම් අපි 100ට සෑහෙන ප්‍රමාණයක් සාර්ථකයි. අපි දාන ට්‍රේඩ් කිසිම බයක් මිසකක් නැතුව දාන්න පුළුවන්. ෆන්ඩමෙන්ට ඔගොල්ලෝ දැන් මෙච්චර කාලා අපි ටෙක්නිකල් ඇනලයිස් කරනකොට සාමාන්‍ය ටෙක්නිකල් ඇනලයිස් කරනකොට අපි භාවිතා කරන්නේ දැන් අපි ඉන්ඩිකේට් එකක් ගත්තත් ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇන්දත් මොකක් ඇන්දත් අපි පාස් දේටා මෙච්චර කල් මාකට් එකේ වෙච්ච දේවල් තමයි කියන්නේ අතීතයේ කියන මාකට් එක හැසිරිච්ච විදිහ තමයි ටෙක්නිකල් ඇනලයිසිස් වල අපි කරේ. නමුත් ෆන්ඩමෙන්ටල් අපි කරද්දි වර්තමානයේ දැන් මේ දවසේ මොකක් කරේ අනාගතයේ මොකක් කරේ න්ියුස් එකක් හින්දා මාකට් එකට වෙන බලපෑම්, කරන්සි එකට වෙන බලපෑම්,
අන්නේ බලපෑම අනුව තමයි ෆන්ඩමෙන්ටල්ස්ලා තීරණය කරන්නේ මාකට් එක අප් වෙනවද ඩවුන් වෙනවද කියලා. මේ දෙකම පාවිච්චි කරලා ඉස්සරහට මම කියලා දෙන්නම් මේ දෙක. මම වැඩිපුර ෆන්ඩමෙන්ටල් පාවිච්චි කරන්නේ ටෙක්නිකල් ඇනලිසිස් වලටත් වඩා. හැබැයි මම දෙකම පාවිච්චි කරනවා. දෙකම බලලා තමයි හරි තැනකදී ට්‍රේඩ් එකක් මුවක් කළාට දාන්නේ. මම මේ දෙකම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් කියලා දෙන්න. ටෙක්නිකල් ඇනලිසිස් මම පාඩම් වෙන වෙනම ගේන ටෙක්නිකල් ඇනලිසිස් කියන්නේ මොකද්ද? ටෙක්නිකල් ඇනලිසිස් කොහොමද මොනවද භාවිත කරන්නේ? මොනවද අපිට පැටර්න්ස් මොනවද එන්නේ? කැනලිස්ටික් මොනවද ගැන වෙනම මම වෙනම පාඩම් මාලාවක් ටෙක්නිකල් ඇනලිසිස් සම්බන්ධයෙන් ගේන. ඊට පස්සේ ඒත් එක්කම ෆන්ඩමෙන්ටල් ඇනලිසිස් කරන්නේ කොහොමද? ෆන්ඩමෙන්ටල් ඇනලිසිස් කියන්නේ මොකද්ද? ඒ සම්බන්ධිත ඔයගොල්ලන්ට දැනුමක් දෙන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ දෙකම භාවිත කරලා ට්‍රේඩ් ඩොට් එන්ට වෙන්න. ඇත්තටම ෆන්ඩමෙන්ටල් ඉගෙනගෙන තියෙන එක වඩාත් හොඳයි. මොකද එතකොට ඔයගොල්ලෝ දන්නවා මාකට් එක හැසිරෙනවා. දැන් ටෙක්නිකල් ඇනලිසිස් මාකට් එකයි මේ වෙලාවේ ඩවුන් එකට යන්නේ කියන එක ඔයගොල්ලෝ දන්නවා. ටෙක්නිකල් ඇනලිසිස් එකෙන් ඔයගොල්ලෝ ඇනලයිස් කරලා දැම්මට ඔයගොල්ලෝ ට්‍රේඩ් එක සමහරට වින් කරයි. ඒ වුණාට ඔයගොල්ලන් දන්නේ ඇයි මේ මාකට් එක මේ අවස්ථාවේ අප් එකට ගියා. ඇයි මේ කරන්සි එක වීක් වුණේ? මේ කරන්සි එක යූස් එක ස්ට්‍රොง වුණා. හැබැයි ඔයගොල්ලෝ ෆන්ඩමෙන්ටල් එක යද්දී ඔයගොල්ලෝ ෆන්ඩමෙන්ටල් එකේදී ඔයගොල්ලෝ දන්න මෙන්න මේ අවස්ථාවේ මෙන්න මේ හේතු නිසා රේට් කට් එක නැත්තම් අන්න ඒ වගේ හේතුවක් හින්දා කට් මොකක් හරි ඉඳලා ඒ හින්දා තමයි මාකට් එක දැන් ඉස්සරහට ඩවුන් වෙනවා. එතකොට ඔයගොල්ලෝ බය නැතුව ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්. මේ වෙලාවේ මෙන්න මේ හේතු හින්දා මාකට් එක අනිවාර්යයෙන් මේ කරන්සි එක වීක් වෙනවා. මේ කරන්සි එක ස්ට්‍රොง වෙනවා. එතකොට මාකට් එක අප් වෙනවා. USD ස්ට්‍රොง වෙනවා. එතකොට යුරෝ USD මාකට් එක ඩවුන් ඒක ඩවුන් වෙනවා. ඒ කියන්නේ USD ස්ට්‍රොง වෙනවා නම් යුරෝ ඩවුන් වෙනවා. ඒ සාමාන්‍යයෙන් USD වීක් වෙනවා නම් යුරෝ USD මාකට් එක ගත්තොත් යුරෝ මාකට් එක යුරෝ ස්ට්‍රොง වෙනවා නම් මේ සාමාන්‍ය USD ස්ට්‍රොง වෙනවා නම් යුරෝ වීක් වෙනවා. USD වීක් වෙනවා නම් යුරෝ ස්ට්‍රොง වෙනවා. අන්න ඒ වගේ ඇයි මේ මේවට බලපන් ගෝල්ඩ් කොහොමද බලපාන්නේ USD වලට? ඔයිල් එක මාකට් එක මම ඒවා ඉස්සරහට ෆන්ඩමෙන්ටල් වලට එනකොට මම ඒවා ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. දැනට අපි ටෙක්නිකල් ඇනලයිසිස් මුලින් පටන් ගත්තා. ඉතින් දැන් ටෙක්නිකල් ඇනලයිසිස් පොඩ්ඩක් අපි ප්‍රැක්ටිස් කරලා මොකද්ද මේක කියන එක තවත් ඉස්සරහට ඉගෙන ගමු. ටෙක්නිකල් ඇනලයිසිස් ඒකට තමයි අපි ට්‍රේඩින් ව්‍යූ චාර්ට් එක පාවිච්චි කරන්නේ. මේකේ මටත් ට්‍රේඩ් මම මේක ගෙවලා අරන් නැහැ. ට්‍රේඩින් ව්‍යූ මාත් ප්‍රී චාර්ට් එක තමයි පාවිච්චි කරන්නේ. ප්‍රී දෙන එකේ හොඳට අපිට අවශ්‍ය කරන කණු ටික තියෙනවා. ඒකින්ද ප්‍රී පාවිච්චි කරන්න ඕගොල්ලෝ ගෙවලා ගන්න යන එක මම හිතන්නේ ලොකු දෙයක් තියෙනවා කියලා. හරි අපි එහෙනම් බලමු ට්‍රේඩින් ව්‍යූ චාර්ට් එක. මෙතන ඔයගොල්ලන්ට ෆ්‍රී ට්‍රයිල් ගන්න පුළුවන්. මම කියාගෙන ආවා මෙතන ඔයගොල්ලන්ට පහල විස්තර මේ බන් මේ තියෙන ද ෆන්ඩමෙන්ටල් කරන කට්ටියටම මේ මාකට් සමරි එක. මේක මේ ඉන්ඩෙක්ස් SP500 ඉන්ඩෙක්ස් එක මේ ඉන්ඩෙක්ස් වර්ග තියෙන ලෝකේ. ඊට පස්සේ මෙතන තියෙන කේ කරන්සි වලට වෙන බලපෑම් වලට මේක එක නිවුස් තියෙන්නේ. වැදගත් නිවුස් ෆයිනෑන්ෂියල් නිවුස් ඒවත් ඔයගොල්ලන්ට ඕනම් බලන්න පුළුවන් මේ ට්‍රේඩින් චාර්ට් එක හරහා. අපි වෙනට දැන් ආවේ චාර්ට් එක කොහොමද මේ ඕපන් කරගන්නේ කියන එක බලන්න. අපි ඔයගොල්ලන්ට මෙතනින් ෆ්‍රී හදන්න පුළුවන් චාර්ට් එක මේ account එක start free trial ගියා. මෙතන ඔයගොල්ලන්ට plans ටික පෙන්වනවා ඒගොල්ලන්ගේ basic. මෙතන මේ basic එක තමයි free එක. ඊළඟට pro, pro plus, premium කියන හතර දෙනවා. මේක නම් සල්ලි කියලා ගන්න එපා. මම කියන්නේ ඔයගොල්ලන්ට මේ start මෙතනින් free ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන් free account එක. free account එකක් හදන්නෙත් නැතුව chart එක බලන්න පුළුවන්. මේ දෙකේදී හැබැයි ඉතින් ad play වෙනවා. account එකක් හදන්නෙත් නැතුව ඔයගොල්ලෝ නිකම් chart එක බලන සමහරලාට එනවා ඒගොල්ලන් message එකක් එනවා මේක free මේ account එකක් හදා ගන්න කියලා. එතකොට සමානෙන් අපිට account එකක් හදා ගන්න වෙනවා. සැරෙන් සැරේ එනවා message එක ඒක හරි වදයක් notifications. හැබැයි free account එකක් හදා ගත්තට පස්සෙත් notification එනවා. එච්චර ලොකු බාධාවක් නැහැ. මෙතන ඔයගොල්ලෝ පුළුවන් මෙතනට start now කියන එක click කරලා basic plan එකේ ඔයගොල්ලන්ට account එකක් හදා ගන්න පුළුවන්. ඉන්ටර්නෙට් වල ප්‍රශ්නයක් තියෙනවා වගේ.
අපි මෙතන ප්‍රී ට්‍රයිල් එකට ආවේ. මෙතන ඔයගොල්ලන්ට මෙතන ස්ටාර්ට් දුන්නාට පස්සේ මේ වගේ සයින් අප් වෙන්න එනවා. ඔයගොල්ලන්ගේ මම හිතනවා Google account එකක් නැති කෙනෙක් නැහැ නේ email address එකක්. මෙතන Google එක select කරලා email address select කරාට පස්සේ ලේසියෙන් ඔයගොල්ලන්ට සයින් අප් වෙන්න පුළුවන්. මෙතන Facebook එකෙන් ඔයගොල්ලන්ට ඕන සයින් අප් වෙන්න පුළුවන්. Twitter, Yahoo, Apple, LinkedIn එක කැමති එකකින් ඔයගොල්ලන්ට ඒ හරහා මේකට සයින් අප් වෙන්න පුළුවන්. සයින් අප් වුණාට පස්සේ ඔගලන්ට account එක හැදෙනවා. ලොකු වෙනසක් නැහැ. දැන් අපි කෙලින්ම chart එක බලන්න. මේක අපේ basic අරමුණ, අපේ මූලික අරමුණ. මූලික අරමුණ chart එක බලන්න පුළුවන්. ඉතින් account එකක් තිබ්බත් එකයි, නැත්නම් නිකම්ම මෙහෙම ඇවිල්ලා මෙතන ඔගලන්ට පුළුවන් මේ search bar එකේ, මෙතන search bar එක, මෙතන currency pair එක, ඔගලන්ට ඕන currency pair එක අපිට Euro USD කියලා. සර්ච් කරාම මෙහෙම කරන්සි එනවා. දැන් මේ බලන්න මෙතන ඔයගලන්ට සින්තටික් ඉන්ඩෙක්සස් දෙන්නේ නැහැ. මම කලින් කිව්වා වගේ ඕල් ස්ටොක් ෆියුචර්ස් ෆොරෙක්ස් CFD ක්‍රිප්ටෝ ඉන්ඩෙක්ස් ඉකොනොමි ඔය කියන ඉන්ඩිකේටර්ස් ටික කරන්සි ටික තමයි තියෙන්නේ. මෙතන එකින්ද මේ අපිට සින්තටික් ඉන්ඩෙක්සස් ගන්නවා නම් නැත්තම් ඔල්ටි මාකට් වල chart ගන්නවා නම් අපිට බ්‍රෝකර් හරහා එනවා. ආවම ගන්න පුළුවන්. binary.com හරහා දෙනවා. දෙන හින්දා ට්‍රේඩින් chart එක මෙතන අපි යුරෝ හැමකෝ යුරෝ එස්ද අපි සිලෙක්ට් කරා කියලා. එතකොට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. මේකෙදී ඔයගොල්ලෝ දැන්ට මත් දන්නවා ඔයගොල්ලෝ මොකිට එක්ක දිගලම channel එකත් එක්ක රැඳිලා හිටියා නම් මේකේ කියන හුඟක් දේවල් මේකේ මම බේසික් ටික දැනට අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. බේසික් ටික කියලා දෙන්නම්. ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකකින් මම තව ටිකක් ඔයගලන්ට කියලා දෙන්න මේකේ සෑහෙන දේවල් කරන්න පුළුවන් ට්‍රේඩින්ග් චාර්ට් එකේ ටෙක්නිකල් ඇනලයිසිස් පැත්තේ සහ ෆන්ඩමෙන්ටලි නිවුස් ගන්න කැලෙන්ඩර් බලන්න ඒවත් ඔක්කොම මේකේ තියෙන ට්‍රේඩින්ග් වීව් චාර්ට් එකේ. ඒකින්ද මේක හුඟක් ලේසි අපිට. හරි අපි එහෙනම් මෙහෙම දැන් මෙතනින් ඔයගොල්ලෝ දන්නවා මේ මෙතනින් තමයි ඔයගොල්ලෝ මුලින්ම කරන්සි එකක් තෝරන්න. යුරෝ USD නම මම සිලෙක්ට් කරේ යුරෝ USD. දැන් අපි මෙතන වෙන කරන්සියක් තෝරනවා. මෙතන අපිට ඕන ෆොරෙක්ස් ගියාම අපි කියමු තමකෝ වෙන USD CAD USD CAD හරි මොකක් හරි අපිට ගන්න ඕනේ කියලා. ඉතින් USD CAD. ඒතර USD CAD මාකට් එක පෙන්න. ඕනනම් අපි හිතමු ඊළඟට ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් ගන්න මොකක් හරි අපිට ඕනේ කියලා Bitcoin එක. Bitcoin මාකට් එක ගැන ගන්න. මෙතන Bitcoin එකයි ඩොලර් එකයි සම්බන්ධයෙන් අපිට ගන්න ඕන නම් Bitcoin down මේ දවස් වල ඔක්කොමලා දන්නවනේ. ඒ down එක පෙන්නවා. මම ඉතින් එතනින් තමයි ඔයගොල්ලෝ currency pair එක මොකද්ද නැත්නම් ඔයා trade කරන market එක කොතනින්ද කියන මොකද්ද කියන එක මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට select කරගන්න පුළුවන්. යමාපා Euro USD වලට ඒක. මෙතන මේ වොලියුම් එක ඊට පස්සේ ඒක මම කියලා දෙන්න. ඊළඟට මෙතනින් ඕගලන්ට පුළුවන් මෙන්න මෙතනින් මේ තමයි ඔයගොල්ලන්ගේ ටයිම් ෆ්‍රේම් එක. මේ D කියන ඩේ චාර්ට් එක මේ පෙන්වන්නේ. කියන්නේ මේක කැනලිස්ටික් එකක් කියන්නේ එක දවසක්. මෙතනම මේ කැනලිස්ටික් එක කෙලින් අපි ගත්තා මේක පෙන්වන්නේ මාර්තු 5. මේ අලුත්ම කැනලිස්ටික් එක හැදීගෙන යන්නේ. කියන්නේ අද දින එක. ඒක මැයි 28. මැයි එක මේ 27 ඊයේ ටෝජි එකක් වගේ හද තියෙන. ඒ කියන්නේ සෙලර්ස් ලෑන් බය ඊයේ දවසම අපි ට්‍රේඩ් ගත්තොත් සමරි එකක් විදිහට ගත්තොත් සප්ලයි ඇන් ඩිමාන්ඩ් දෙකම සමාන. දැන් මෙතන අපි බැලුවොත් මේ 27 යුරෝ USD වල සම්බන්ධ යුරෝ ඩවුන් වෙලා තියෙනවා. ඩවුන් කැන්ඩල් එක ඒ කියන්නේ යුරෝ ඩවුන් වෙනවා කියන්නේ USD එක අප් වෙලා තියෙනවා. ඒ දෙක අතර ඒ කරන්සි දෙක අතර පස්සේ USD එක සහ ඉස්සරහ එන කරන්සි සහ පස්සේ ඒව මම ඉස්සරහට කියලා දෙන්න. සාමාන්‍යයෙන් මෙතන දැන් ඩවුන් එකක් කියන්නේ යුරෝ ඩවුන් වෙලා තියෙනවා. ඒ කියන්නේ USD එක අප් වෙලා තියෙනවා. රෙඩ් කැන්ඩල් එකක් ඇදලා තියෙනවා කියන්නේ ඒක වෙන 26 වෙනිදා දවස ඇතුළත යුරෝ එක ඩවුන් එකකට ගිහිල්ලා තියෙනවා. ඩේ මෙතනින් ඒ කියන්නේ මෙතනින් ඩේ අපිට මෙතනින් කැමති ටයිම් ෆ්‍රේම් එක තෝරා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට දැන් මෙතන D අකුර විතරයි පෙන්වන්නේ. අපිට මෙතන ටයිම් ෆ්‍රේම් කීපයක් දාගන්න ඕන. මෙතන අපි කියමු අපිට D මෙතන තරුවක් වගේ තියෙනවා. D එක උන. ඒතකොට තරුව ගාවල අපිට 4 hour එක උන. අපිට week එකක් තෝරන්න කියමු week එකේ උන.
පස්සේ අපිට 1 hour එක ඕන. ඉතින් මෙහෙම තරු ටික දැම්මට පස්සේ ඕගොල්ලන්ට පේනවා මේ 1 hour, 4 hour, day, week ඒ ටික තියෙන අපිට ආව මෙතන select කර කර මෙහෙම පහල search කර කර ඉන්න අවශ්‍ය නැහැ. ඒ තරුව දාගත්තම එතෙන්ට ඒක add වෙනවා. ඒක අවශ්‍ය නැත්තම් අපි කියමු 1 hour එක ඕනේ නැහැ කියලා. ඒක තරුව අයින් කරන්න. ඒතකොට 1 hour එතනින් අයින් වෙනවා මේ බා. මෙන්න මෙතන. එතකොට ඒ දෙවෙනි කාරණේත් හරි. ඊළඟට අපි බලමු මේ chart එක. chart වර්ග මේකේ ගොඩාක් තියෙනවා. chart කියන්නේ line line chart bar chart එක line chart එක දැන් අපි මේ බලන famousම pattern එක තමයි candlestick කියන්නේ. candlestick එක icon ashi මේ වගේ මෙතන select කරා මේ බලන්න bar candles hollow candles icon ashi එක line area baseline මේ වගේ විශාල ප්‍රමාණයක් තියෙනවා එක එක chart වර්ග. ඔයගොල්ලන් මේ කැමති chart එක දැන් අපිට දා සිලෙක්ට් කරගන්න පුළුවන් මේ විදිහට සිලෙක්ට් පහලට බල බල ඉන්න ඕගොල්ලන් කැමති නම් මෙතන ඉස්සර මේ තරුව තියෙන තරුව දාගන්න. එතකොට එතෙන්ට එනවා chart මේ මේ මෙතන හයි කරන ෂේක මේ පස්සේ මෙතන කැන්ස්ටික් chart එක එහෙම අවශ්‍ය නැහැ කියලා කැන්ස්ටික් විතරක් කරනවා නම් හයි කරන ෂේක අයින් කරගන්න. එතකොට කැන්ස්ටික් chart එක විතරයි පෙන්වන්නේ. එතනින් ඔයගොල්ලන්ට chart වර්ග chart එකේ type එක chart type එක තෝරගන්න පුළුවන්. ඊළඟට මෙතනින් ඉන්ඩිකේටර්ස් එක ඉන්ඩිකේටර් එකක් කොහොමද දාන්න කියලා අපි බලමු. මෙතන ඉන්ඩිකේ FX කියලා තියෙන ඉන්ඩිකේටර්ස් මෙතනට ආව ඉන්ඩිකේටර් එක එනවා. ඉන්ඩිකේටර් එකේ මෙතන ඔයගොල්ලෝ සර්ච් බාර් එක ගහගන්න දැන් ඔයගොල්ලන්ට MA එකක් ඕන නම් MA කියලා ගත්තා මෙතන මූවින් ඇවරේජ් කියලා එනවා. ඔතේ මේ මූවින් ඇවරේජ් එක සිලෙක්ට් කරාට පස්සේ මෙතෙන්ට මූවින් ඇවරේජ් එක සිලෙක්ට් වෙනවා. එතන පහළට ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් අපි කියමු දැන් මේකේ සෙටින්ස් හදා ගන්න ඕන මේ මෙතන තියෙන මේ මෙතනින් මේ මේ තියෙන මේකෙන් අපිට හයිඩ් කරන්න පුළුවන්. මේකෙන් සෙටින්ස් ටික හදා ගන්න පුළුවන්. මෙතනින් අපිට ඇන්සර් කියන්නේ ඉන්ඩිකේටර් එක අයින් කරලා දාන්න පුළුවන්. ඒ ටිකෙන් අපි දැන් බලමු අපිට හයිඩ් කරනවා දැන් මේ මේක වැටලා තියෙන ඔයගලන්ට පේනවා. මෙහෙන් මේක නැති කර ගන්න පුළුවන්. ආයෙ දා ගන්න පුළුවන්. මෙතන සෙටින්ස් ටික MA කයට අදාළ සෙටින්ස් ටික අපිට ඕනනම් මෙතනින් හදා ගන්න පුළුවන්. ස්ටයිල් එක. ඊපස්සේ ඕන නැත්නම් අපිට මේ ඉන්ඩිකේටර් එක ඕන නැත්නම් ඒක අයින් කරලා ගන්න පුළුවන්. දැන් මේ වොලියුම් ඉන්ඩිකේටර් එක වැටලා තියෙන පහල. මේ වොලියුම් ඉන්ඩිකේටර් එක අපිට අවශ්‍ය නැත්නම් හයිඩ් කරන්න පුළුවන්. නැත්නම් අපිට කියන්නේ සෙන්සර් අපිට අවශ්‍ය වෙලාවට දා ගන්න ඕන නම් අපිට ලේසියට මෙතනින් දාන්න ඕන නැති වෙලාවට හයිඩ් කරලා දාන්න පුළුවන්. නැත්නම් ඕනෙම නැත්නම් අපිට මෙහෙම අයින් කරලාම දාන්න පුළුවන්. හරි. එතකොට එතනින් තමයි අපිට ඊළඟට chart type එක සහ indicators තෝරගන්න. ඊට පස්සේ බලමු මේකේ settings ටික වෙනස් කරගන්න. ඉතින් මේ මේ පැත්තේ අපිට ඕන නම් මේ chart එක තව ටිකක් මේ මේ තව ටිකක් විශාල කරගන්න කියන්නේ ඒක scale එක වෙනස් කරගන්න. chart එක scale වෙනස් කරගන්න උඩ පහලට. මෙතන මේ අංක මේ මෙතන පහල තියෙන මේ මෙතනට ආවම ඔයගලන්ට පේනත් මේ cursor එක වෙනස් වෙනවා මේ. මෙන්න මෙතන. මෙන්න මේ හරියට මෙන්න මේ line එකට. එන උඩට පහළට chart එක වෙනස් කරන මෙතෙන්ට ගෙනල්ලා දැන් පහළට කරනකොට chart එක උඩා ඉතින් ඉහළ පහළ කරගන්න පුළුවන්. ඊපස්සේ මෙතන මෙතනින් මේ පහළට ඇවිල්ලා අපිට මේ මේ පහළ මෙන්න මේ තියෙන බාස් ටික තව ටිකක් ස්කේල් කරගන්න පුළුවන් නේ. 8 මිනිට ගෙනියනකොට අපිට දැන් chart එක එහාට මෙහාට කරද්දී ඔයගොල්ලන් දන්නවා chart එක දැන් සාමාන්‍යයෙන් මෙතන ඔටෝ වැටලා තියෙනවා. දැන් chart එකේ මේ zoom in වෙනවා zoom out වෙනවා හරි වදයක් අපිට. එතකොට මේ ඔටෝ ස්කේල් කියන එක මේ මෙතනින් මෙතන තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති මේ ඔටෝ කියලා. ඔටෝ එක අයින් කරගන්න. එතකොට chart එක අපි දාගත්ත ප්‍රමාණයටම කිසි වෙනසක් නැතුව chart එක තියෙනවා. ඔයගොල්ලෝ chart එක මෙහෙම නැත්තම් වෙනස් වෙන උඩ පහළ යනවා ඔයගලන්ට පේනවා. ඒක ඔටෝ කියන එක අයින් කරගත්තාම ඒක නැති වෙනවා. zoom in zoom out කරගන්න ඔයගොල්ලන්ගේ මේ scroll එක mouse button එකේ පස්සට ඉස්සරහට කරනකොට zoom in zoom out වෙනවා. ඊළඟට අපි බලමු අපිට right click කරාම අපිට chart එක එහෙම එහෙම හරි වෙනස් වෙනවා. මෙතන reset chart කියන එක select කරාම ආපහු chart එක reset වෙනවා. මෙතන settings වලට ආවට පස්සේ ඔයගලන්ට ඕන මේක මේක අපිට දැන් මේ සුදු පාටන ඇස් දෙකට අමාරුයි වගේ නේ. ඔයගලන්ට යා dark මගේ account එකේ මම දාන්නේ dark color එක. ඔය ඇස් දෙකට හොඳයි. ඔයගල මෙතෙන්ට ආව මෙතන තියෙන color theme කියලා මේ පේනවා ඉතින් මෙතන. එන්න මෙතන. color theme කලර් තීම් එකට ආවට පස්සේ මෙතන මේ ලයික් කියන එක අපිට ඩාර්ක් කරගන්න පුළුවන්. එතකොට මේ ඔයගොල්ලන්ට පේන තව ටිකක් පැහැදිලිව අපිට chart එක පේනවා ඩාර්ක් එක දාගත්තට පස්සේ.
ඊට පස්සේ දැන් මේ කැන්ඩල්ස්ටික් වල පාට වෙනස් කරන්න ඕන. ඔයගොල්ලෝ මෙතන රයිට් ක්ලික් කරා, සෙටින්ස් ආවා. මෙතන තියෙන ඇපියරන්ස් කියලා සිම්බල් වල වෙනස් කරන්න ඕන. මේ බොඩි එක දැන් මේ ග්‍රීන් කැන්ඩල් එක සහ රෙඩ් කැන්ඩල් එක, බූලිෂ් කැන්ඩල් එක නැත්තම් බෙයරිෂ් කැන්ඩල් එක. මෙතන අපි දැන් හිතමු අපිට මෙතනට කහපාට වගේ බෙයරිෂ් කැන්ඩල් මේ බූලිෂ් කැන්ඩල් එක හදාගන්න ඕන කියලා කියනවා. කහපාට දැන් ඔයගොල්ලන්ට වෙන කහපාට වෙන ඔක්කොම කොළ පාට එන්නේ අප ට්‍රෙන්ඩ් අප් එකකට හැදෙන කැනල් ස්ටික් සාමාන්‍ය එහෙම දාන්න. ඒකෙන් අපි කොල් පාටම දාගමු. ඒකෙත් බෝඩර් එකත් එහෙම වෙනස් කරන්න පුළුවන්. වික් එකත් එහෙම මෙතන මේ පැත්තෙන් රිප්‍රසන්ට් වෙන්නේ බුලිෂ් කැනල් ටික, රතු පාටින් මේ පැත්තෙන් බෙයරිෂ් කැනල් ටික. පස්සේ ප්‍රයිස් ලයින් එක මේ ඔයගොල්ලන් පේන මෙන්න මේ ලයින් එක වෙනසක් කරන්න ඕන. ඒක ඕන නැත්නම් ඒක අයින් කරලා දාන්න පුළුවන්. නැත්නම් තියනවා කලර් එක නැත්නම් වෙනස් කරන්න පුළුවන්. ඊළඟට මෙතන ඇපියරන්ස් වලට ආවම සමන්න මේ කලර් එක තව ටිකක් ඩාර්ක් වෙන්න ඕන. මෙතන ග්‍රේඩියන්ට් නැතුව ටිකක් සොලිඩ් දාන්න. ඒකට හරි. ඊළඟට මේ ඔයගලන්ට පේනවා ග්‍රිඩ් ටික. ග්‍රිඩ් ඇත්තටම අවශ්‍ය නැහැ. මම නම් ග්‍රිඩ් අයින් කරගෙන තියෙන මගේ ලයින් එකේ. ඔයගොල්ලෝ ග්‍රිඩ් අයින් කරගන්න ඕන. මෙතෙන්ට මේ වර්ටිකල් ග්‍රිඩ් ලයින්ස් ටික අයින් කරගන්න ඕන. මෙතෙන්ට ඇවිල්ලා දැන් මෙතන මෙතන පහල තියෙන ඔපැසිටි එක. මේ තියෙන ඔපැසිටි එක අඩු කරන්න අපිට. ඒකට ඒක නැති වෙලාම යනවා. නැත්තම් සමහරවිට ඔපැසිටි එක අඩු කළාම දාන්න. මේකෙත් ඇවිල්ලා ඔපැසිටි එක කියන්නේ පර්සන්ටල් බිට් ටික ඔපැසිටි එක අඩු කළාම දෙන්න. එතකොට නැති වෙලාම යනවා. තවත් මේක ටිකක් ආයෙ නම් පේන්නේ නැහැ. සාමාන්‍ය ඔයගොල්ලන්ට පේනවා කියලා ඕන. මෙතන කලර් එක බ්ලැක් දෙන්න, බ්ලැක්ම දෙන්න. එතකොට පේන්නේම නැහැ කොහොම. එම කැමති විදිහට ඔයගොල්ලෝ ඇපියරන්ස් එක උනා වෙනස් කරගන්න පුළුවන්. එතනින් පස්සේ ඔයගලන්ට ඕන මේක සේව් කරගන්න පුළුවන්. දැන් ප්‍රී ට්‍රයිල් එකේ නම් මේක කරලා සේව් කරගන්න. එතකොට තීම් එකක් ටෙම්ප්ලේට් එකක් විදියට සේව් වෙනවා. හරි, දැනට ওই ටික බේසික් ටික ওই ටික තමයි ට්‍රේඩින් වියු එකේ. ආය ඔයගලන්ට කියලා දෙන්න මේකේ තව අපිට ඕන ප්ලේ කරලා බලන්න පුළුවන්. ඒවා මම කියලා දෙන්න, රෙකෝඩ් කරන්න පුළුවන්. ඔක්කොම තියෙනවා. මේ තියෙන මෙතන වැටෙන්නේ නිවුස්. ෆන්ඩමෙන්ටල් කරන කට්ටියට හොඳටම හොඳයි. මෙතන නිවුස් ටික වැටෙන මේ දවසට අදාළව ජූන් 1 වෙනිදා පරෙන් කියන අනාගතයට සමාට තව ජූන් වෙන වැට එන නිවස් ටික තමයි මේ තියෙන්නේ. මේ අද 28 ද නිවස් 4යි, යුරෝ යුරෝ වලට බලපාන නිවස් 36ක් තියෙනවා, යුඑස් ටික වලට බලපාන නිවස් 4ක් තියෙනවා. ඒක සිලෙක්ට් කරාම වැටෙනවා. මේ වගේ නම් ඉස්සරහට ඔයගලන්ට කියලා දෙන්න. ෆන්ඩමෙන්ටල් කරනවා නම් තමයි හොඳටම මේක මේ නිවස් ගැන බලන්න ඕනේ. අපි සාමාන්‍ය ටෙක්නිකල් ඇනලිසිස් වල නිවස් එකක් කරනකොට සාමාන්‍ය බයයි. නිවස් එකක් ආවම අපි කියන්නේ සාමාන්‍ය නිවස් එකක් තියෙනවනම්, ටේබල් නිවස් එකක් තියෙනවනම් ක්‍රියන්තන් ශ්‍රීස්ටා නිවස් එකක් තියෙනවා නම් ට්‍රේඩ් කරන එක නවත්තන්න. ඇත්තටම අයියා ට්‍රේඩ් ටෙක්නිකල් ඇනලිසිස්. මොකද මාකට් එකේ අන්සර්ටිනිටි එකින්ද එනකොට අපි ෆන්ඩමෙන්ටල් දැනගෙන හිටියා නම් ඇයි මේ නිවුස් එකෙන් මොකද්ද වෙන බලපෑම්, මොකද්ද කොහොමද මාකට් එකේ කරන්සි දෙකෙන් මොකටද බලපෑම්, මොකද්ද වෙන බලපෑම් කියලා දැනගත්තා නම් මේ නිවුස් වල නිවුස් එකක් ඇද්දි බය වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඒකයි ෆන්ඩමෙන්ටල් උත්තරදක ටෙක්නිකල් ඇනලයිසිස් එකත් අද මේ දෙකම එකතු කරලා අපි ඉස්සරහ ට්‍රේඩ් කරමු. දෙකටම මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ට්‍රේඩින් view chart එක ගැන මම ඔය basic ටික ඔයගොල්ලන්ට කියලා දුන්නේ. තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් පහල දාන්න comment section එකේ. තව මේකේ තව අපි තව කතා කරන ඉස්සරහට තව features ගැන, තව හොඳ features ඉස්සරහට මේකේ මම ගොඩක් කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. එතකොට ඔයගොල්ලන්ට ට්‍රේඩින් view එකත් master වෙන්න පුළුවන්. ඒත් එක්කම සාමාන්‍ය ට්‍රේඩර් කෙනෙක් වුණාම හැමදේම ගැන දැනගෙන ඉන්න ඕනේ. ඒකයි මේ හැම දෙයක් ගැනම කියලා දෙන්න. කවුරු හරි වාගෙන් අහුවොත් මේ ඔන්න ට්‍රේඩින් කරනවා. එතකොට මේකෙන් ප්‍රශ්නයක් આવුවොත් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. නැත්තම් වැඩක් නැහැ, ට්‍රේඩ් කරලා නිකන් කරන්නම් වාලි කරලා හැම දෙයක් ගැනම දැනගෙන ඉන්න. ඒක ඔයගොල්ලන්ට කවද හරි කොතනකද හරිද වැදගත් ඕන වෙනවා. හරි, එහෙනම් ට්‍රේඩින් නිව් චාට් එකේ පළවෙනි පාර්ට් එක පාර්ට් 1 එක මම මෙතනින් මේ නවත්තනවා. එහෙනම් දෙවෙනි පාර්ට් එකෙන් ඉස්සරහා වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් මම වීඩියෝ එක නවත්තනවා. ප්‍රශ්න මොන හරි තියෙනවා නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. කමෙන්ට් කරලා තිබ්බ, ලයික් කරලා තිබ්බ, සබ්ස්ක්‍රයිබ් කරලා තිබ්බ සියලු දෙනාට බොහොම ස්තුතියි. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. සියලු දෙනාට සුබ දවසක්.